ලංකාවේ හැමෝටම 33000 වැදුණනේ කරන්ට් එක වැදුණනේ හොඳනේ අවුරුද්දට දෙපාරයි වැඩි කරනවා කියලා දීපිච්ච කරන්ට් බිල දැන් තුන්වෙනි වතාවට වැඩි කරලා තියෙන්නේ දැන් ඒකට මේ කියන්න දෙයක් නැතුව කියනවා ලබන අවුරුද්දේ ජනවාරි වැඩි කරන්න ඉරුප එක තමයි මේ අවුරුද්දේ මේ වැඩි කරලා තියෙන්නේ ආයි වැඩි කරන්නේ නැහැ කියලා දැන් එහෙම වෙන්නේ නැහැ එහෙම වෙන්නේ නැහැ හරිද දැන් ඕක වැඩි කරන්න හේතුවක් කරගෙන බරුවා හිටියා ඊට පස්සේ වැස්ස අල්ල ගත්ත වැස්ස නැතුණා හන්දා කරන්ට් එක හදාගන්න බැරුණා ඒකෙන් පාඩුව බිලියන ගාණක් වුණා මේ රට බයිල හරිද රට බයිල දැන් ඔවා අහන් ඉන්නේ ඔය සෙට් එකකුත් ඉන්නවා ඉතින් ආලා ඔව් ඇත්ත තමයි අර ඕන දෙයක් කියපා ඕන දෙයක් ඕන බරක් පටවපන් අපි ඇදගෙන යනවා වගේ ගොනු ටිකක් ඉන්නෝනේ ඒක හන්දා ඉතින් මේ උණ්ඩ නම් මේවා ඔව් ඇත්ත තමයි එහෙමනේ හැබැයි ඔය දැන් දෙපාරක් වැඩි වුණා ඊට පස්සේ දැන් ආයිමත් ජනවාරි ඉඳලා ලබන අවුරුද්ද ඉඳලා මේක දෛනික වැඩිවීමක් විතර කරනවා කියලා කියන්නේ ලංකාවේ කවදාවත් විදුලි බිල් එතකොට තෙල් ගෑස් කවදාවත් අඩු වෙන්නේ නැහැ වතුර බිල් මේව වැඩි වෙනවා හරිද වතුර ඕන තරම් අපිට තියෙන ඒත් වැඩි වෙනවා මොකද වට කරලා තියෙන රට රයිට් මේ ඕවා ඔය වැඩි වෙන එක 7-5ක්වත් ඔය පාර්ලිමේන්තුවේ මැති අමතරුන්ට බලපාන්නේ නැහැ උන්ගේ පවුල් වලට බලපාන්නේ නැහැ උන්ගේ දරුවන්ට බලපාන්නේ නැහැ මහින්ද රාජපක්ෂ දැන් මේ ලාමල්ලා ඉපදෙන්න කලින් ඉඳන්ම මහින්ද රාජපක්ෂලාගේ ලයිට් බිල් වතුර බිල් ඔක්කොම ගෙවන්නේ අපි මහජනතාවගේ සල්ලි වලින් අදටත් එහෙමයි හරි පරට රටේ මෙච්ච කල් හිටපු ජනාධිපතිවරු එතකොට උන්ගේ දරුවෝ දැන් ඉන්නේ ජනාධිපති නම් පවුල නැහැ හරි අනිත් ඔක්කොම මේ ගෙවන්නේ මේ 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 කන්නේ බොන්නේ ගෙවන්නේ අපේ හැල් වලින් තමයි කියන්නේ කවදාවත් උන්ට ඔය වදුරු ඔය විදුලි බිල උන්ට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ රයිට් ඕක ප්‍රශ්නේ වෙන්නේ මේ රටේ සාමාන්‍යයෙන් මේ වෙනකොට තුන් වේලෙන් දෙවේලක්වත් කා ගන්න බැරුව ආදායම් මාර්ගයක් නැතුව ජීවත් වෙන මිනිස්සුන්ට තමයි ඕක බලපාලා තියෙන්නේ හරි දැන් දැන් සාමාන්‍ය මිනිස්සේ පඩියක් ගත්තාම වාහනෙට හරි හවුස් ලෝන් එක හරි ගැපුවට පස්සේ අතේ තුනෙන් ටිකෙන් ලයිට් බිල වතුර බිල ටෙලිෆෝන් බිල ලැබුවා ගෙවුවාම කන්න බොන විදියක් නැහැ මිනිස්සුන්ට හරි බොහොම අමාරුවෙන් තුන් වෙනෙන් දෙවේලක් කාලා සේප් වෙන මිනිස්සුන්ට ආයෙ ඉතින් ගහෙන් වැඩි මිච ගොනායන්න වගේ තව පාර ලයිට් බිල දරි කරා දැන් ඉතින් දවසර එක වේලක් ඒකත් කැඳයි පොල්ගම්බුලුයි වතුරයි හරි කාලා තමයි ජීවත් වෙන්න වෙලා තියෙන්නේ රටේ හරි මහයුම් මේ ඔක්කොම දරගෙන මේක වැඩි කරන වැඩි කරලා හේතුවක් කොහොමද දැන් උද්ඝෝෂණය කරනවා කියලා දන්නෝ වැඩි කරාම හරි අපේ උන් ඉතින් හුරු වෙලා තියෙන්නේ මොකද්ද මොකක් හරි රටේ මිනිස්සුර බලපාන දේක් කරපු ගමන් ඒ කියන්නේ වැරදි විදිහට බලපාන දේක් කරපු ගමන්ම අපේ උන් මොකද කියන්නේ බහුජන සංවිධාන ශිෂ්ට ව්‍යාපාර එතකොට වෘත්තීය සමිති ඔක්කොම එකතු වෙලා උද්ඝෝෂණ දෙයක් කරනවා සංදේශයක් බාර දෙනවා අරුන් ඔක්කොම ඒව දන්නවා ඉතින් මේ ටික තමයි වෙන්නේ කියලා ඉතින් ඒක එදා ඉඳන් අද වෙනකම් පුරුද්දක් ඉතින් ඔය ටික වෙනවා රයිට් එතකොට අපේ මිනිස්සු හිතනවා හරි අරුන් වැඩි කරා උද්ඝෝෂණ කරා කරන් දෙයක් නැහැ ඉතින් දැන් ඉතින් ඇදගෙන යන තමයි තියෙන්නේ මේක මාස 5ක් 6ක් කරගෙන යනකොට ආයෝ ගමත වෙච්ච මං ආයෙ වැඩි කරනවා රයිට් ආණ්ඩුව වලට පැවතිච්ච ආණ්ඩුව වලට ප්‍රධාන පක්ෂ වලට මැතිවරණ කාලේදී කෝටි බිලියන ගණන් වියදම් කරන ව්‍යාපාරිකයෝගේ ගෙවල් උන්ගේ සමාගම් කෝටි බිලියන ගණන් ආණ්ඩුවට බත් මේ ලයිට් බිල් වතුර බිල් ගෙවලා නැහැ හයි ඒ වය කරගන්නේ නැහැ. ඒ වය කරගන්නේ නැතුව සාමාන්‍ය මිනිස්සුකෙින්ම ජීවත් වෙන කාලකන්නේ හැද්ද සාමාන්‍ය මිනිස්සුන්ටම දීලා දිනෝ පාර පුළුවන් තරම්ම නැති කළම දානවා. රයිට් මේ රටේ අපේ රටේ මේ අපේ රට නන්නත්තර වෙලා තියෙන්නේ කාලකන්නේ දේශපාලක නිසා. රයිට් ලෝකෙන් දැන් ජනා හිටපු ජනාධිපති ලෝකේ සාමාන්‍ය ජනාධිපතිවරුන්ට වරප්‍රසාද තියෙනවා. ඇමරිකාවෙත් එහෙමයි. රයිට් වරප්‍රසාද දෙනවා සේවයෙන් ඉවත් වුණාට පස්සේ ඉන්න හොඳ ගයක් චොපර එකක් ආරක්ෂකයෝ කන්න බොන්න වියදම් පඩියක් ගෙවනවා හැබැයි මිනිස්සු රට හදපු හන්දා අපේ හිටපු ජනාධිපතිවරුන්ට අපි ඇයි නඩත්තු කරන්නේ රටට කෙලවපු හන්දා හරි අපේ රටේ පාලකයෝ එදා ඉඳන් නිදහසෙන් පස්සේ හිටපු හැම එකම රටට කෙලවපු උන්නේ තියෙන එහෙනම් රට ඒකනේ රට දැන් හිඟා කරන්නේ ඒ අපි උන්ට සැපසම් උන්ගේ පරම්පරාවල දැන් නාමල්ලගේ පරම්පරා එකක රස්සාව කරන්නේ රාජපක්ෂලාගේ උන්ගේ මුල් හත්පු පරම්පරා කන්න බොන්න වියදම් ඔක්කොම දරන්නේ අපි හරි රටට කෙලවපු වෙමුට තමයි අපේ ප්‍රතිපත්ති හැදිලා තියෙන්නේ මේ උන්ගේ මේ ජීවරෝපය නගා සිටවන්න උන්ට හැපදෙන්න රටේ මිනිස්සු එදා ඉඳන් දුප්පත් හරි තව කාලයක් මේක මේ විදිහට ගියොත් එම පුළුවන් මිනිස්සු ඉගෙන ගත්ත මිනිස්සු අධ්‍යාපනයේ මාර්ගෙන් හරි සල්ලි දෙනුම් මුදල් හරි මාර්ගෙන් හරි පිටරටක කියලා ජීවත් වෙයි. හැබැයි
ජීවත් වෙන විදිය නැතුව ජීවත් වෙච්ච මිනිස්සු අධ්‍යාපනය ලබා ගන්න ඕන වුණත් අධ්‍යාපනය ලබා ගන්න බැරි ජීවත් වෙච්ච මිනිස්සුන්ට මේ රටේ දාලා යන තැනක් නැහැ. ඒ මිනිස්සුන්ට උදව්වක් කරන්න කෙනෙක් නැහැ. හරි. එදාටත් ඉස්සරහටත් රටේ මිනිස්සු රටේ පාලකයෝ ওই මිනිස්සුන්ගේ ජීවත් වෙයි. රයි මහා ලොකු දෙයක් කරා වගේ දැන් ඉන්න මේ ජනාධිපතිවරයා රනිල් වික්‍රමසිංහ හරි මේ ගිහිල්ලා ලෝක වටේ පම්පෝරි ගහනවා අර සමුළුවට මේ සමුළුවට ගිහිල්ලා වැටිච්ච පිච්ච රටක් මම නගා සිටුවේ වරම කියලා නගා සිටුවපු රටක් නැහැ හරි ලෝකෙ මිනිස්සු දන්නේ නැහැ ලෝකෙ මිනිස්සු හිතා ලෝකෙ පාලකයෝ හිතාගෙන ඉස්සර වගේ උද්ඝෝෂණ නැහැ මේ තෙල් පෝලිං නැහැ ඉතින් රටේ දෝ නැහැ රටේ ගත්ත ණය කිවන්නේ අරගලේ කාර ඉවරේකොට බිලියන ඩොලර් ඇමරිකන් ඩොලර් බිලියන 45 තිබිච්ච ණය බර මේ වෙනකොට ඩොලර් බිලියන 52කට වඩා වැඩි වෙලා තියෙන්නේ හරි රටේ ලෝකේ ණය ගවන්නේ ඉන්දියාවටයි චීනෙන් ගිනු කෑලි විකුණු සාතේ තියෙන සම්පත් විකුණු ඒ වයින් එදා වේල ටුවර් එකට ටුවර් ගහන වගේ කන්න බොන්න දෙනවා රටේ මිනිස්සුන්ට ඒ මදි වල මහත්තර වටේ ගිහින් ගා කනවා රයිට් ඒ ආරෙන්න රටේ ආදායම් මාර්ගයක් හැදෙන්නේ නැහැ කහඳ අපේ රටේ මිනිස්සු මේ දේවල් මේ විදිහට තමන්නේ කරන් දෙයක් නැහැ කියන මතේ ඉවසගෙන හිටියොත් එම රටේ පාලකයෝ මේක කාට හරි කොලනියක් කරලා දීලා උන් එදාටත් උඹල මන්දගෙන අපි මන්දලා අපේම සජීවල් වලින් කකා පිපි ඉඳි හරි අපේ මිනිස්සුන්ට තමයි තැනක් නැති වෙන්නේ මේක පුරුදු වෙන්න එපා අපි එදා අවුරුදු 75 30 76 30 දැන් පුරුදු වෙලා තියෙන්නේ ඒක තමයි අපි දැන් ගා කන්නේ ඒක තමයි අපි ලෝකෙම පාවිච්චිලා තියෙන්නේ අපි ඒක තමයි අපිට යන්නේ නැ ඉනි හිටින දරන්න නැති වත් ඒක තමයි අපිට අසදීපර බෙහෙතක් ගන්න බැරිලා තියෙන්නේ මේ මිනිස්සුන්ට මේ අපේ මිනිස්සුන්ට අමතක වෙන ලෙඩේ හින්දා දේශපාලකයට කඩේ යන හන්ද සිංහල දෙමළ මුස්ලිම් හැම කාටම ජීවත් වෙන හොඳ රටක් තිබුණා උඹලගේ අපේ නායකයෝ ආගම නායකයෝ ජාති නායකයෝ එකතු වෙලා මේ රට නම් හිඟා කන ලෝකේ ගණන් ගන්න නැති රටක් බවට පත් කරලා තියෙන්නේ ඒක හන්ද ජාති ભેදයක් නැතුව පක්ෂ ભેදයක් නැතුව ලාංකික විදිහට මේක එකතු නොවුනොත් අපේ කොලනියක ජීවත් වෙ යනාගති දවසක කියලා වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.